ආයි යාළුවනේ ඔයාලා හැමෝටම ඉතින් අද ඔයාලට සල්ලි හොයන්න පුළුවන් ඇප් එකක් ගැන තමයි වීඩියෝස් එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලා සල්ලි හොයන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ ඇප් එක මාර්ගයෙන් සල්ලි හොයන්න. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඒ වගේම ඉස්සරහම බලමු මේ ඇප් එක ඕපන් කරලා මේක කොහොමද හදාගන්නේ කියලා. ඒ වගේම ඔයාලට පුළුවන් ප්‍රී ඩේටා ගන්න, ඒ වගේම ප්‍රී රීලෝඩ් ගන්න. ඒ වගේම ඔයාලා බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එකේ දාලා තියෙනවා ප්‍රී ඩේටා ගන්න කොහොමද ප්‍රී රීලෝඩ් ගන්න කොහොමද කියලා වීඩියෝස්. ඉතින් ඒවා බලලා ඔයාලට ප්‍රී රීලෝඩ් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තවත් ගොඩක් වීඩියෝස් තියෙනවා. ඒවත් ඔයාලා ගිහිල්ලා බලන්න. ඔයාලට වැදගත් වෙන වීඩියෝස් කරලා තියෙනවා channel එකේ. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ මම කියන ඇප් එක ඔයාලට පල්ලා ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරලා ඉවරලා ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගිහිල්ලා ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා. ඉතින් ඔයාලා සල්ලි හොයන්න පුළුවන් කෙනෙක් නම් ඔයාලා සල්ලි හොයන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ඇප් එක පාවිච්චි කරලා සල්ලි හොයන්න. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා මම අන්තිමට කතා කරන්නම්. දැන් අපි බලමු මේ ඇප් එක ඕපන් කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. Facebook කරා හෝ නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඊමේල් තියෙනවා නම් ඊමේල් එකක් කරා ඔයාලට දීලා මේක ඉස්සරහට යන්න පුළුවන්. මම මේ විදිහට දීලා ඉවරලා මම ඉස්සරහට යන්නම්. ඔයාලට පුළුවන් මෙතන Facebook කරා හරි නැත්නම් ඔයාලට ඊමේල් එකක් කරා හරි දීලා මේක ඉස්සරහට යන්න. මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට මේක මේ විදිහට දීලා ඉස්සරහට ආවට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතනින් මේ විදිහට ටච් කරගන්නවා. මෙන්න මේ විදිහට මෙතනින් එකතු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් කූපන් කාඩ්. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මේ වගේ කුත් එයි. ඉතින් මෙතනින් ඔයාලට මේ විදිහට මේ ටික පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපිට මේක ඕපන් කරගත්තම අපිට බලන්න පුළුවන් පළවෙනිට මෙතනමුත් ඔයාලට එක එක දේවල් දෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට කරකවන්න පුළුවන්. ඉතින් මෙතනමුත් ඔයාලට මේ කූපන් කාඩ් ඒවා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමත් ඔයාලට මේකේ පොඩි ඇඩ් එකක් යනවා. මෙතනින් ඔයාලා ටච් කරලා ඒ ඇඩ් එක ගියාට පස්සේ ආපාර ඔයාලට මේක කරකවන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මම මේ විදිහට බෑක් වෙනවා. ඒ වගේම ඔයාලට මෙතනමුත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඩොලර් 10ක සංඛ්‍යාවක් මට ඇවිත් තියෙනවා. ඉතින් මට මෙන්න මෙතනිමුත් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට මේ තවත් කූපන් කාඩ් වලට බලා ගන්න පුළුවන් 500ක් දෙනවා මට. මෙන්න මෙතනින් ඔයාලට මේ වීඩියෝස් එක බලන්න ඕනේ. මේ ඇඩ් එක බලලා ඉවරලා ඔයාලට මේක දාන්න පුළුවන්. මම මේ විදිහට ඇඩ් එක ප්ලේ කරගන්නම්. හරි ඉතින් ඔන්න බලන්න ඇඩ් එක ප්ලේ වෙලා ඉවරයි. ඉතින් ඇඩ් එක ප්ලේ වෙලා ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මට එකතු වෙලා තියෙනවා. ඉතින් ඒ ගානත් ඔයාලට මේ මුත් ගන්න පුළුවන් මේවා. මම මෙතනින් බෑක් වෙනවා. මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට බෑක් වුණාට පස්සේ. ඉතින් ඔයාලගේ ගාන මෙතනින් උඩින් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට මෙන්න මේ විදිහට මෙතනට ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට වීඩියෝස් පොඩි ඇඩ් ඒවා යනවා. ඉතින් මේ ඇඩ් ඒවා බලනකොට තමයි අපිට සල්ලි ගෙවන්නේ. ඉතින් මේ ඇඩ් එකක් බලලා වෙලා ඔයාලට මේ රවුම ආපහු කරකව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වාසනාව අනුව තමයි මෙතන තියෙනවා ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් මේක දෙපාරක් කරකවන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වීඩියෝස් බලලා ඒක ඔයාලා කරකව ගන්නවා. මෙතන යන්නේ වැඩි වෙලා ගන්නෙ නෑ මේකට. ඉතින් ඔයාලට තව පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගොඩක් දේවල් මේක ඇතුලේ තියෙනවා. ඉතින් ඒවා ඔයාලා මේ විදිහට ගේම් තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට පුළුවන් මේ දේවල් බලන්න. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කූපන් කාඩ් මෙතනට නම් ඕනි කරනවා. ඉතින් ඒ වගේම මේ විදිහට තමයි ඉතින් මේ විදිහට ඔයාලා ටිකට් ගන්න පුළුවන්, මිලදී ගන්න පුළුවන්. මේ වීඩියෝස් බලලා මෙන්න මේ ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝස් එක ඒ කියන්නේ මේ ඇඩ් එක ප්ලේ කරලා මේ විදිහට ඔයාලා ටිකට් මිලදී ගන්න පුළුවන්. ඒ ටිකට් මේ තියෙන වෙලාව ඔයාලට උඩින් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. ඒ ටිකට් අදින වෙලාව තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක ගේම් එකක් විදිහට ඔයාලට මේවා කරන්න පුළුවන්. ඉතින් මම වැඩි කියන්න යන්නේ නැහැ මේ දේවල්. ඔයාලට පුළුවන් දේවල්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට මේකෙන් සල්ලි ගත්තොත් 1 2 3 කට්ටිය තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ගොඩක් කට්ටිය ඉන්නවා මේක. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් පටන් ගන්න. ඒ වගේම බලමු අපි මේකෙන් කොහොමද විත්ඩ්‍රෝ කරන්නේ ගැනත් අපි කතා කරමු. ඒ වගේම මම පෙන්නන්නම් ඔයාලට මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකෙන් උඩින්ම බලා ගන්න පුළුවන් ඔයාලට මේක කොච්චර ගාණක් දීලා තියෙනවද, බෙදා දීලා තියෙනවද. ඒ වගේම අපේ මේක බලා ගන්න පුළුවන් උඩින්ම අපේ සල්ලි ගාණ, ඉතින් අපේ account එක. ඉතින් ඒ වගේම බලන්න පුළුවන් මේකෙන් කොච්චර ගාණක් මුදල් උපයලා තියෙනවද කට්ටිය කියලා. ඔයාලට මෙන්න මෙතනින්
ඔයාලට අදහසක් ගන්න පුළුවන් වෙන්න ඕනේ. මෙතන 30 දෙනෙක් ඉන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කට්ටිය වැඩි මුදල් උපයව කට්ටිය තමයි මේ විදිහට මෙතන දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඉතින් ඔයාලට තව ටිකක් මෙහෙට ගියාට පස්සේ පොඩි සංඛ්‍යා හොයපු කට්ටියත් ඔයාලට හොයා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මෙතනට ඔයාලටත් එන්න පුළුවන්. අපි බලමු මේකෙන් කොහොමද වීඩියෝ එක කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලගේ උඩ මම ඊතලින් පෙන්නන්න මෙතනින් ඔයාලට ටච් කරගන්න ඔයාලගේ ලොගෝ එක තියෙනවා. ඉතින් ඔයාලගේ account එක උඩින් මේ විදිහට ටච් කරගෙන ඔයාලට පුළුවන් මේ විදිහට බලා ගන්න පුළුවන් පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන වීඩියෝ කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලට ටච් කරගන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඩොලර් 10ක් තමයි වීඩියෝ එක අපිට ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඔයාලට ඩොලර් 10ක් හොයලා තියෙනවා නම් ඔයාලට මේක ගන්න පුළුවන් වීඩියෝ එක. ඉතින් ඔයාලා අනිවාර්යෙන් ඩොලර් 10ක් හොයාගන්න එච්චර මහන්සි වෙන්න දෙයක් නැහැ. ඔයාලට ටග් ගාලා හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හොයාගෙන ටග් ගාලා වීඩියෝ එක ගන්න. ඉතින් මේක PayPal වලට ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මේ සල්ලි හොයන ඇප් එක වැඩ කරන්නේ. මේකේ වැඩ කරලා සල්ලි හොයන්නේ. මේ ඇප් එක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා අපි දැන් බලමු. ඉතින් ඔයාලට Play Store එකට ගිහලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගැනීම හැකියාවක් තියෙනවා. මෙන්න මේ ඇප් එක තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඉතින් මේ ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ඇප් එකේ තමයි ඔයාලට සල්ලි හොයන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක දැනටමත් මිලියන 10ක් වගේ ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. දැනටම 2,87,000ක් වගේ පාවිච්චි කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇප් එක. ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරලා දැම්ම වැඩ පටන් ගන්න. ඉතින් ඒ වගේම ඉතින් ඔයාලට මේකේ PayPal එකට සල්ලි ගන්නත් පුළුවන්. ඔයාලට වීඩියෝ එක ගන්න පුළුවන්. ඩොලර් 10ක් සම්පූර්ණවම ඩොලර් 10ක් වන්න ඉක්මනින් ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම බලන්න පුළුවන් ඔයාලට පල්ලා ලින්ක් එක දාලා තියෙනවා. ඒ ලින්ක් වලින් ගිහිල්ලා ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් තවත් මේ වගේ අලුත් නොදන්න වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.